ආයුබෝවන් ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් වෙතින් අපි අද ඔයාලට අරගෙන ආවේ මාතර දිස්ත්‍රික්කයේ දික්වැල්ල නගරයේ පිහිටලා තියෙන ඉතාමත් වටිනා නිවසක් ගැනයි. හිරිකැටිය මුහුදු තීරයට මීටර 700යි. නිල්වැල්ල මුහුදු තීරයට කිලෝමීටර් 1.5කින් ළඟා වෙන්න පුළුවන්. කතරගම කොළඹ මාර්ගයට මීටර 20ක වගේ ඉතාමත් කෙටි දුරක් තමයි තියෙන්නේ. සංචාරක ආකර්ෂණය බහුල ප්‍රදේශයක්. පාසල්, සුපිරි වෙළඳසල් ඇතුළු සියලුම නාගරික පහසුකම් සමීපයේම පිහිටලා තියෙනවා. මෙම නිවස කාමර 4ක්, නාන කාමර 3ක්, කෑම කාමරය, මුළුතැන්ගෙය, ටීවී කාමරය, අමුත්තන්ගේ කාමරය සහ දිගු ශාලා 3කින් සමන්විතයි. මෙම නිවසට පිවිසීමට අඩි 15ක පුළුල් මාර්ගයක් තියෙනවා. ජල විදුලි පහසුකම් වලින් සමන්විතයි. භූමි ප්‍රමාණය ගැන සඳහන් කරනවා නම් පර්ජස් 46.7ක ඉතාමත් වටිනා බිම් කොටසක්. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා දැනගන්න පුළුවන්.